Welcome යාළුවනේ, මොකද වෙන්නේ ඉතින් අද මං ගෙනත් තියෙන්නේ මේ Happy Wheels කියන මෙන්න මේ ගේම් එක. මේක නෝමල් ගේම් එකේ ආතල්. මේ මං කලින් ප්ලේ කරලා තිබ්බා මේ ගේම් එක. මේ කයින් එක තව මේ අර ඒ තව ඒවා තියෙනවා මේ. අපි ආතල් එකටත් එක්ක අන්තිම එක ප්ලේ කරලා බලමු හරිද? කැරක්ටර්ස් මාරු කරා බයික් එක මචං කපල් එකක් ඉන්නේ ඉතින් බයික් එකේ. නෝනා ඒ මහත්තයා මොකද්ද බං? අඩෝ කොහොමද ඒක නේ? එහෙම ලේ පැනලා බෙරි ගැලවිලා බඩවැල් එළියට එන සීන් එකක් තියෙනවා දැන් මේකේ. නෝනා මහත්තයා වල්ලගෙන නෝනා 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 නෝනේ මගේ නෝනේ. ඔබ දැන් කරම ගහලා ගන්න මචං මහත්තයා ගැම්මට. ඔය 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 බෙල්ල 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 බෙල්ල. මහත්තයෝ නෝනා ගැලවුණා ඔයාගේ. කමක් නෑ මචං බයික් එලවන්න මහත්තයා මචං මම මහත්තයාට ගිය හැකි. මහත්තයාට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ගැම්මට කොහොමද වීල ගහලා ගන්නෙ? ගැම්මට වීල ගහලා ගත්තා මචං. මගේ සවුන්ඩ් එක අඩු හින්දා මං පොඩ්ඩක් සවුන්ඩ් එක අඩු කරා මචං. මේ කොයි ආ පහු නෙමෙයි බං. හරි මචං අපි දැන් උගේ එකක් ප්ලේ කරාට දැන් අපි ප්ලේ කරමු මේ මෙයා එකක් හරිද? එයාලගේ ලෙවල් ගොඩක් තියෙන ඉතින් අපි එයාලා එකක් ප්ලේ කරලා බලමු. අපි දන්නා මල්ලි මෙව්වා ගහන්න දැක්කනේ. පොඩි එකෙක් නේ බයින්නේ මගේ පිටිපස්සේ දාගෙන. කොහොම හරි ඔන්න ඉතින් වීලක් ගහලා ගැම්මට ගන්න පලයන් බං. මේ ලත වෙනවා බං මේක. ආරක්ෂක තුව අම්මට සිරි වෙනවා මේකට අහු වුණොත් පෙති කැපෙනවා මචං මූ. පෙතිවත් තියෙයිද දන්නේ නෑ ඕක ඕකට අහු වෙනවා. දැන් යනවා යමක් ඒ මේ යන නම් එච්චර හොඳකට නෙමෙයි. අඩේ ගාන්න හිටවා. මොකද්ද කරන්න කියන්නේ? ආ හරි හරි වීල ගහලා බැක් වීල් ගහන්න ඉතින්. පලයන්කො බං වදයක් වෙන්නේ. හරි අය වඩින්න හිමීට ගමු හිමීට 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 ගහලා මෙහෙම මෙහෙම. ආ නෑ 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 නෑ. පොඩි එකා නැකබන් ඇවිල්ලා බයික් එකට. යම්මර. ස්ටොප් කියලා බෝඩ් එක ගහලා තියෙනවා ඒ දන්නේ නෑනේ. මොකද්ද මේක? ආ. ගැම්මට යනවා. ආ. ඔව් ඔව්. අම්මට සිරි වෙනවනේ ඉතින්. හිමින් එන්න කියන එක තමයි. වේගේ මචං මරු කැඳවයි. ඔයාලත් ඉතින් මචං මේක ප්ලේ කරලා බලන්න. ආතල් ගේම් එකට ලෙවල් ඩෙවිල් මචං නම. සුපිරි ගේම් එක. හිතපන් ගේම් එක මෙහෙම ආතල් නම් හදපු එකක් කොහොම ආතල් ඇද්ද කියලා. මේ පොඩි එකක් ගැලවුණොත් හොඳයි බං. ඔය හෙනවා දෙයක් බං නිකන් බඩ වෙලා වගේ පිටිපස්සෙන් එල්ලි එල්ලි. උයි. ඔව්. මෙතනින් යමන් හරිද? මෙතනිනුත් දැම්මා. පොඩි එකක් ගැලවුණා. ඌ හොඳයි බං ගැලවිච්ච කෝ ආතල් එක ආතල් ලස්සන පාන්න එකේ ඉන්නවනේ. නැත්තම් මේක පිටිපස්සෙන් එල්ලි එල්ලි ඌටත් වදයක් මටත් වදයක් මහත්තයෝ. මහත්තයෝ මහත්තයෝ. ඊ මහත්තයෝ. අනේ අයි. අඩේ බයිසිකලේ උඩින් යනවා බං අර බලපන් ඔහාට මෙහාට. අඩේ අරූ ඇඟේ කේලි කේලි බං අර බඩ වැල බං අර. ඒ යබං හිතපන් හදපු එකක් කොච්චර ආතල් ඇද්ද කියලා. එක මචං ගහන්න ඕනේ කොහොම හරි කරලා හරිද? කොහොම හරි එක ගහන්න ඕනේ අද. අද එක ගහලා තමයි පස්සේ බලන්න මචං මුගේ. මුගේ එක නෙමෙයි මං කියන්නේ ගේම් එකේ ලෙවල් 1 බලන්න පස්සේ බලන්න ගැම්මට බැක් වීල් එකක් හදුනා. දැන් ගහනවා ඒක. බලපන් ඈ දැන් ගහන ගිහිල්ලා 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 උයි. මේ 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 මචං පොර ගිය අත කැඩුනා මහත්තයෝ අත කැඩුනා අත කැඩුනා බෙල්ල කැඩෙන්න නම් එපා. අඩේ අතේ එල්ල එල්ල යන්නේ මදුරුවෙක් කෑවා බං ඒ ඇස්සේ ඇවිල්ලා. මදුරුව කනවා ඉතින්. ඒ මම මදුරුව නම් මම නම් කියන්නේ මුකුත් වෙන්න එපා කියලා හරිද? මං පිටිපස්සට යන්නේ. අය මොකක් පාත් වෙයිද දන්නේ නෑ මචං මේක කෙලගෙන යන්න තියෙන්නේ. ඉතින් යන්න කියනවා නම් මම යන්න. ඔයි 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 ඔයි. මචං පොර මැරුණා. හැබැයි මේ ගේම් එක දින්න ඊළඟ ලෙවල් එකට. ඔන්න මචං ඉතින් මං දෙවෙනි ලෙවල් එකටත් ආවා මචං මුගෙම. අපි බලමු ඒක පොඩ්ඩක් ගහලා. අම්මට ඒ පොඩි එකා උඩින් ගියානේ බං පළවෙනි ලෙවල් එක ගත්ත ගමන්. ආ ආ අතනට යන්නේ මත්තේ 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 බෙල්ල කැඩි. ආ ගැම්මට මේ වෙලා දැක්කනේ. ගානට බහින්න මේ පොඩි එක වයින් යන වදයක් කරනවා. අට අට අට. අත කරන්න බං පොරේ. ස්ලෝ කියලා ගහලා දෙන්න ස්ලෝ. පොඩි මුගේ ඔත් දිගම කෙල්ල බං ගැම්මට යන්න කොල්ල. ඒ මල්ලි බය හිතෙනවා මම දකිද්දි. කාටද බය හිතෙන්නේ මට. මෙහෙම යමන් මචං. ඒ දැන් මේ මෙහෙන් එයි ඈ. මං කිව්වේ අර කොළ පාට ඩොට් එක තියෙන තැනින් එන්නේ. හරි තව තියෙනවා. ගියා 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 ස්ලෝ ස්ලෝ ස්ලෝ. හරි හරි ආයි යන් ආයි අපි හිමීට යමන් මචං. නෑ හයිය යන්නේ. ඔයි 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 ඔයි. අඩේ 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 මොකද්ද කරන්නේ? මේ මොකද්ද කරන්නේ මේකේ? ආ මෙහෙම මේ බේරලා යන්න තියෙන්නේ. කොහොම පැනමියම ඇතියා. අනේ හැම තැනම. එහෙනම් ඉතින් අදට ගේන්න මම වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු වෙන දවසක. හැමෝටම සුබ දවසක්.